හායි බොක්කලා සාදරයෙන් පිළිගන්නවා ඩයිටෙක් හබ් අපේ YouTube channel එකට. අද අපි ගෙනල්ලා තියෙන්නේ මිනි එයාර් කූලර් එකක් හදන හැටි. මේක හදන්න හරිම ලේසි. අපිට මේක හදන්න ඕන වෙන්නේ හිස් ප්ලාස්ටික් බෝතලයක්, ඊට පස්සේ ෆෑන් පෙත්තක්, DC මෝටරයක්, ස්විච් එකක්, 9 volt බැටරි කනෙක්ටර් එකක් සහ 9 volt බැටරියක්. එහෙනම් මේක හදන හැටි ස්ටෙප් බයි ස්ටෙප් අපි බලමු. කොහොමද මිනි එයාර් කූලර් එක හොඳයිද? මං හිතනවා හොඳ ඇති කියලා. එහෙනම් හැමෝම try එකක් දීලා බලන්න. වීඩියෝ එකේ තියෙන steps follow කරලා ඔයගලන්ගෙම මිනි එයාර් කූලර් එක හදාගන්න. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම ආමු. අමතක නොකර ඩයිටෙක් හබ් අපේ YouTube channel එක subscribe කරලා connect වෙලා ඉන්න. එහෙනම් හැමෝටම ජය වේවා.